මොකද කරන්නේ? මුකුත් නෑ මචං. මේ පාර අවුරුද්දට වැඩිය සරුවට නෑ. උඹලා සෙට් වෙනවද හවසට? නෑ, අපිත් මේ පාර මුකුත් කරන්න බලාපොරොත්තුවක් නෑ. ගෙදරට වෙලා ඉන්නවා ඉතින් ඔහෙ. හවසට මොකද කරන්නේ, සෙට් වෙමුද? සෙට් වෙන්න නම් පුළුවන්. සේප් එකේ වයිෆ්ට මරිසියක් දාලා ගෙදරින් පැන ගන්න ඕනේ. එහෙනම් හවස 7ට විතර අපේ ගෙවල් පැත්තට අනිවාර්යෙන්ම එන්න ඕනේ. ගුණසේන මලයා එහෙමත් එයි එහෙනම්. ආපෝ මං ඌට එන්න කිව්වේ නෑ. ඕකා ගාව දැන් මොකුත් නෑ ඉස්සර තිබුණට. කොහෙද මේ හැන්දෑ යාම ගමන? අසේර මල්ලිලා ගෙදර පාටියනේ. ඒකට එන්න කියලා කිව්වා. මං මේ යන ගමන්. ඉතින් යාළුවනේ එක දෙයක් තේරුම් ගන්න. සමහර යාළුවෝ Tamanට තියෙනකන් විතරයි. Tamanට නෑ කියලා දැනගත්තාම හිමීට කැපිලා ලිස්සලා යනවා. ඒ වගේ කුහක කාලකණ්ණි යාළුවෝ ආශ්‍රය කරන එක නතර කරන්න. තෝරාගත් පිරිසක් විතරක් ආශ්‍රය කරන්න.